සුබ දවසක් කියලා පිළිගන්නවා සේල් හෝම්ලෑන්ඩ් YouTube channel එකට. මෙම නිවස තියෙන්නේ කුරුණෑගල කැප්පිටිගල මාර්ගය අඹකොටේ හන්දියට ආසන්නව තමයි. පර්චේස් 53ක් තියෙනවා. මෙම නිවසේ කාමර තුනක්, සාලය, මුළුතැන්ගෙය, නාන කාමරය තියෙනවා. නිදහස් හා සාමකාමී වටපිටාවක් තමයි තියෙන්නේ. බස් පාරට ඇවිද යන දුරින් තමයි තියෙන්නේ. අයිතිකරු විදෙස්ගත වන නිසා ඉක්මනින් විකිණීමට අවශ්‍ය බව තමයි පැවසුවේ. මෙහි මිල ලක්ෂ 80ක් කියලා තමයි පැවසුවේ. මිල වෙනස්කමක් කිරීමට හැකි බව පැවසුවා. ගැනුම්කරුවන් පමණක් අමතන ලෙස ඉල්ලා සිටියා. වැඩි විස්තර දැන ගැනීමට දුරකථන ඇමතුමක් ලබා ගන්න. මෙම නිවසත් විදෙස්ගත වීම නිසා ඉක්මනින් විකිණීමට අවශ්‍ය බව තමයි පැවසුවේ. කුරුණෑගල බරන්දන ප්‍රදේශයේ තමයි තියෙන්නේ. බස් පාරට මුහුණලා තමයි තියෙන්නේ. පර්චේස් 20ක් තියෙනවා. මෙහි කාමර පහක් තියෙනවා. බාත්රූම් දෙකක් තියෙනවා. සියලුම පහසුකම් තියෙනවා. මෙහි මිල ලක්ෂ 185ක් කියලා තමයි පැවසුවේ. නව මිල ලක්ෂ 155ක් කියලා තමයි පැවසුවේ. ඒ කියන්නේ ලක්ෂ 30ක් අඩු කරලා නැවත පළ කිරීමක් විදිහට තමයි මෙම සඳහන් කළේ. වැඩි විස්තර දැන ගැනීමට දුරකථන ඇමතුමක් ලබා ගන්න.